ලංකාසැතස ආයතනය මගින් සිය පාරිභෝගික ජනතාවට සහන සැලසීමේ අරමුණින් අත්‍යවශ්‍ය පාරිභෝගික භාණ්ඩ කිහිපයක මිල පහළ දැමීමට තීරණය කර තිබේ. ඒ අනුව පහත සඳහන් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය මිල අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි මිල පහළ යනු ඇත. අර්ධ ආපල් කිලෝ එක මිල රුපියල් 20කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 165ක් වෙයි. ලොකු ලූණු කිලෝ එකක් රුපියල් 40කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 130ක් වෙයි. දුඹුරු සීනි කිලෝ එකක් රුපියල් 22කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 255ක් වෙයි. සුදු සීනි කිලෝ එකක් රුපියල් 5කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 228ක් වෙයි. රතු පරිප්පු කිලෝ එකක් රුපියල් 15කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 265ක් වෙයි. පාන් පිටි කිලෝ එකක් රුපියල් 8කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 155ක් වෙයි. නාඩු සහල් කිලෝ එකක් රුපියල් 7කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 213ක් වෙයි. රතු කැකුළු සහල් කිලෝ එකක් රුපියල් 3කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 217ක් වෙයි. ඒ අනුව පහත සඳහන් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය මිල පහළ යන අතර අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි මෙම මිල ගණන් පහළ යනු ඇත. ඉහත මිල ගණන් යටතේ හෙට දිනේ සිට ක්‍රියාත්මක වන පරිදි දිවයින පුරා පිහිටි ලංකා සතස ආයතන මගින් මිලදී ගත හැක.